Hello boys and girls, welcome back to Gaming GC YouTube channel. මචං ලෝන් ඉතින් ඔයාලා හැම සාදරයෙන් පිළිගන්නවා මචං. ඉතින් ඔන්න අදත් මගේ YouTube channel එකට. ඉතින් boys ඔන්න අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ Free Fire එකට ඉස්සරහට දෙන තවත් සුපිරිම සුපිරි පට්ටම ඉවෙන්ට් සෙට් එකක් අරගෙන. හරි මචං ලා ඉතින් එහෙනම් වැඩි කතා බහ ඕන නෑ. අපි බලමු මොනවද මේ ඉවෙන්ට් කියලා. ඉතින් මචං මේ ඉවෙන්ට් මොනවද කියලා බලන්න කලින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු අනිවාර්යයෙන්ම. ඉතින් අලුත්ම චැනල් එක මගේ. ඉතින් මාගේ මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු. ඉක්මනටම 1K යන්න ටාගට් එකක් තියෙනවා. ඉතින් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකක් දාමු. ඉතින් ඒත් එක්ක මචං මතක් කරනවා අපේ WhatsApp channel එකක් තියෙනවා. ඉතින් මේක ළඟදී හදපු WhatsApp channel එකක්. ඉතින් ඒ WhatsApp channel එකේ followers ලා 100 කම්ප්ලීට් වෙච්ච ගමන්, හරිද? ෆලෝවර්ස්ලා 100 කම්ප්ලීට් වෙච්ච ගමන් හැම සතියකටම වීක්ලි ගානේ සහ වීක් ලයිට් දෙක ගානේ ගිව් අවේස් දෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඉතින් ඒ චැනල් එක ෆලෝ කරලා සෙට් වෙන්න. ඒ වගේම තමයි ඉතින් ඔයාගේ යාළුවන්ටත් ඒකේ ලින්ක් එක එහෙම ෂෙයා කරන්න. ඉතින් මම කමෙන්ට් බොක්ස් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඉතින් ඒකේ ලින්ක් එක. ඔයගොල්ලන්ට පුළුවන් ඉතින් එතනින් ගිහිල්ලා ඒකට ජොයින් වෙන්න. හරි ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් boys and girls ඉතින් අපිට ලොල් ඉමෝට් එක ආයෙත් රිටර්න් එන්න දෙනවා. ඉතින් මේ විදිහට නම් නෙමෙයි. ඉතින් මේ විදිහට වොයිස් පැක් එකක් එන්න දෙනවා. ලොල් ඉමෝට් එකේ වොයිස් පැක් එකක්. හරි ඉතින් මෙන්න මේ විදිහට ලොල් ඉමෝට් එක රිටර්න් ආයෙත් ඔයගොල්ලන් ලොල් ඉමෝට් එක ගන්න ගොඩක් කට්ටිය ආසාවෙන් බලන් ඉන්නවා මේ දවස්වල. ඉතින් ලොල් ඉමෝට් එක අගෝස්තු මාස වගේ ඔන්න ඉතින් ආයෙ රිටර්න් වෙලා කියලා කියනවා. ඉතින් මේ විදිහට රිටර්න් වෙයිද? ඒ කියන්නේ මේක ෆ්‍රී නේ. හරිද? ඉතින් මේක ෆ්‍රී රිටර්න් වෙයිද? එහෙම නැත්නම් ඉවෙන්ට් එකට රිටර්න් වෙයිද කියලා කියන්නත් බෑ. ඉතින් දිගටම සෙට්ලා ඉන්න. ඉතින් මේ ඉවෙන්ට් රිටර්න් වෙන දවස් දැනගත්ත ගමන් අනිවාර්යයෙන්ම ඉතින් අපේ චැනල් එකෙන් කියනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් බොයිස් ඊළඟට අපිට මෙන්න මේ බණ්ඩල් එන්න දෙනවා. ඉතින් මේක නම් එච්චර ගොඩක් අර හොඳ බණ්ඩලක් නෙමෙයි. හැබැයි ඉතින් මේ ගොඩක් පරණ බණ්ඩලක්. ඉතින් ඒත් එක්ක මෙන්න මේ වෝල් එක එන්න දෙනවා අපිට. ඉතින් මෙන්න මේ වෝල් එක නම් වාසියක්. ඉතින් ඊට පස්සේ මේ වෝල් එකත් එක්ක මේ විදිහට තමයි ඉතින් මේ බණ්ඩල් එක එන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔන්න ඔහොම එන්න තියෙනවා. ඉතින් අලුත්ම ඉවෙන්ට් එකක් අපිට. ඉතින් මේක මේ බණ්ඩල් එක හරියට කලින් ඇවිල්ලා තියෙනවා. ඉතින් ගොඩක් පරණ ප්ලේයර්ස්ලා ඉතින් දන්නවා. ඉතින් මේ බණ්ඩල් එකත් එක්ක හැබැයි සීසන් දෙකේ හරිද? සීසන් දෙකේ බැනර් එක හරිද? සීසන් දෙකේ නේම් බැනර් එක හම්බ වෙනවා. ඉතින් ඒක නම් ගොඩක් කට්ටිය ආසයි. සීසන් දෙකේ නේම් බැනර් එක ඉතින් ගොඩක් පරණ බැනර් එකක් හින්දා. ඉතින් ඒක කැමති සෙට් එක ඉතින් මේ පැත්තට පොඩ්ඩක් සෙට් වෙන්න කියලා මතක් කරනවා. බොයිස් ඔන්න ඉතින් අපිට ඊළඟට එන්න දෙනවා සුපිරිම සුපිරි බන්ඩල් සෙට් එකක්. ඉතින් මෙන්න මේ විදියට. ඒ මෙන්න මේ විදියට පට්ටම් පට්ට ෆීමේල් බන්ඩල් එකක් බලන්න පහ. ඉතින් පට්ටම ලස්සන. ඉතින් සුපිරිම ෆීමේල් බන්ඩල් එකක් තමයි ඉතින් ඒක. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදියට මේල් බන්ඩල් එකක් බලන්න පහ. ඉතින් මෙන්න මේ නිල් පාට මේල් බන්ඩල් එකක්. ඉතින් මෙන්න මේකේ කොණ්ඩේ එහෙම තියෙනවා. ඉතින් පට්ටම ගැති කොණ්ඩයක්. ඉතින් වයිට් එකයි සමගට බොඩිය දාලා මෙන්න මේ කොණ්ඩේ දාලා ගත්තාම ඉතින් පට්ට. ඒත් එක්ක මෙන්න මේකේ ෆීමේල් බන්ඩල් එක අපිට එන්න තියෙනවා. ඉතින් ඒත් එක්ක මම මුලින්ම පෙන්නපු ෆීමේල් බන්ඩල් එකේ මේල් බන්ඩල් එක මේ විදිහට ඒකේ එන්න තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට සුපිරිම සුපිරි බන්ඩල් ටිකක් එන්න තියෙනවා. ඉතින් අපි බලමු ඊළඟ ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඉතින් බොයිස් ඔන්න ඉතින් අපිට ඊළඟට එන්න තියෙනවා මෙන්න මේ විදිහට ටෝකන් ෆ්‍රී දෙන ඉවෙන්ට් එකක්. ඉතින් මෙන්න මේකෙත් මෙන්න මේ තියෙන මිෂන් ටික කම්ප්ලීට් කරලා තමයි මචංලා ඉතින් මෙන්න මේ ටෝකන් ටික ගන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට ඩැමේජ් ගහලා තමයි ඉතින් මෙන්න මේකේ ගන්න තියෙන්නේ. ඉතින් කොහොම හරි ටෝකන් ඕගොල්ලන්ට හතරක් විතර මේකෙන් හොයාගන්න බලන්. ඒ කියන්නේ ස්පින් හතරක්, ඉවෙන්ට් වලට ස්පින් හතරක් ඔයගොල්ලන්ට ෆ්‍රී දෙන්න පුළුවන් කියන එක. ඉතින් ඒකත් වාසනාවට වදින්නත් පුළුවන්. හරි ඉතින් එහෙනම් අපි බලමු ඊළඟ ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඉතින් බොයිස් ඔන්න ඉතින් ඊළඟට අපිට එන්න තියෙනවා මෙන්න මේ විදිහට AC අසූවටයි AWM එකට සුපිරි සුපිරි ස්කින් ටිකක්. ඉතින් මෙන්න මේ විදිහට AC අසූවට ඊට පස්සේ මෙන්න මේ විදිහට AWM එකට ස්කින් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙන්න මේක AC අසූවට එන තව සුපිරිම ස්කින් එකක් ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේ AC අසූවට මෙන්න මේ ස්කින් එක එනවා. ඉතින් ඔන්න ඔය ස්කින් ටික එන්න තියෙනවා. ඉතින් මේ විදිහට හොයාගන්න පුළුවන්. ඉතින් මේකත් AWM එකට නම් මේ තුනම AWM එකට. ඊට පස්සේ මෙන්න මේ ටික AC80ට එන්න තියෙන්නේ. ඉතින් මේකත් AWM එකට තමයි එන්න තියෙන්නේ. ඉතින් පට්ටම ලස්සන සුපිරි පට්ටම වාසි ස්කින් ටිකක් එන්න තියෙන්නේ ඉතින් ඉස්සරහට. ඉතින් ඒ ටික ගන්න කැමති සෙට් එක ඉතින් ඩයමන්ඩ් ටිකක් එහෙම රෙඩි කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් අදට ඔය විදිහට තමයි ඉතින් ගෙනාපු වීඩියෝ එක. එහෙනම් ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන වීඩියෝ එකටත් ලයික් එකක් දාලා සෙට් වෙන්න කියලා මතක් කරනවා. හරි එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. ඉතින් ඉස්සරහට ඉක්මනටම අලුත්ම වීඩියෝ එකක් එක්ක සෙට් වෙමු. ඉතින් එතකන් ඉතින් හැමෝටම බුදු සරණයි, තෙරුවන් සරණයි. ඉතින් අනිවාර්යයෙන්ම අපේ WhatsApp channel එක පැත්තට join වෙන්න. ඉතින් ඒකේ link එක මම comment box එකේ සහ description එකේ දාලා තියෙනවා. එහෙනම් අපි ගියා.